ආයුබෝවන් හත් ශ්‍රේණියේ දූ දරුවන්ව ඉතාමත් ආදරෙන් පිළිගන්නවා channel එකට. ඉතින් දරුවනේ මම ඔයාලට කලින් වීඩියෝ එක හරහා ඉදිරිපත් කළා බටනලාවකින් ශුද්ධ ස්වර වාදනය කරන ආකාරය. ඒ කියන්නේ ශුද්ධ ස්වර පිහිටන ආකාරය මම ඒ වීඩියෝ කරා ඉදිරිපත් කළා. දැන් මේ වීඩියෝ එක හරහා මම ඉදිරිපත් කරන්නට යන්නේ බටනලාවකින් කොමල ස්වර වාදනය කරන ආකාරය. ඉතින් වීඩියෝ එකට යමු. ඊට පෙර ඔයාලා තවමත් channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් අපි අපේ වීඩියෝ එකට යමු. ඔගොල්ලෝ දන්නවා කොමල ස්වර 4ක් තියෙනවා කියලා. ඒ තමයි කොමල රිෂභය, කොමල ගාන්ධාරය, කොමල දෛවතය සහ කොමල නිෂාදය. ඉතින් දකුණු අතෙහි සියලුම ස්වර මුදා හැරලා, ඒ කියන්නේ සියලුම ස්වර සිදුරු මුදා හැරලා, වම් අතෙහි පළමු සිදුරත් දෙවන සිදුරත් වසා තුන්වන සිදුරෙහි අඩක් වසා පිඹින විට තමයි කොමල රීස්වරයේ හඬ ධ්වනිත වන්නේ. ඉතින් දකුණු අතෙහි සියලුම ස්වර සිදුරු මුදා හැර වම් අතෙහි පළමු ස්වර සිදුර වසා දෙවන ස්වර සිදුර අඩක් වසා පිඹින විට තමයි කොමල ගාන්ධාරයේ හඬ ධ්වනිත වන්නේ. වම් අතෙහි පළවන සිදුරු 3 වසා දකුණු අතෙහි 4 වැනි සිදුරත් 5 වැනි සිදුරත් වසා 6 වන සිදුර අඩක් වසා පිඹින විට තමයි කොමල දෛවතයේ හඬ ධ්වනිත වන්නේ. ඒ වගේම වම් අතෙහි 1 2 3 කියන ස්වර සිදුරු 3 වසා දකුණු අතෙහි 4 වැනි ස්වර සිදුර වසා 5 වැනි ස්වර සිදුර අඩක් වසා පිඹින විට තමයි කොමල නීස්වරයේ හඬ ධ්වනිත වන්නේ. ඉතින් මේ ආකාරයට තමයි කොමල ස්වර 4 පිහිටන්නේ. ඉතින් බටනලාවේ ස්වර සම්පූර්ණ ස්වර සප්තකයේ ගත්තාම ස්වර 12යිනේ. ඉතින් සම්පූර්ණ ස්වර 12 පිහිටන ආකාරය තමයි මේ පෙන්වන්නේ. සා ස්වරය, රී ස්වරය, ගා ස්වරය, මා ස්වරය, පා ස්වරය, ධා ස්වරය, නී ස්වරය, උච්ච සා ස්වරය. ඊළඟට තීව්‍ර මා, කොමල රී, කොමල ගා, කොමල ධා, කොමල නී. මේ ආදී වශයෙන් ඕගොල්ලෝ රූප සටහනක ස්වර පිහිටන ආකාරය ඇඳ පෙන්නන්නේ කිව්වොත් මේ විදිහට පෙන්වන්නට ඕනේ. ඉතින් ඔයාලා මේ නෝට් එක කලින් වීඩියෝ එකත් නරඹලා ඒ නෝට් එකයි මේ නෝට් එකයි දෙකම පොතේ සටහන් කරාට පස්සේ මම මේ ඉදිරිපත් කරන ප්‍රශ්නවලටත් පිළිතුරු ලියන්න පුරුදු වෙන්න. ඉතින් ළමයි පළවෙනි ප්‍රශ්නය තමයි බටනලාවක් ඇඳ එහි ස්වර සිදුරු තුල ශුද්ධ ස්වර සප්තකයේ පිහිටවන ආකාරය ඇඳ දක්වන්න. දෙවැනි ප්‍රශ්නය තමයි බටනලාවට දේශීය වශයෙන් භාවිතා වන තවත් නමක් ලියන්න. තුන්වන ප්‍රශ්නය හින්දුස්තානි සංගීතයේ බටනලාව හඳුන්වන නම් දෙකක් ලියන්න. හතරවෙනි ප්‍රශ්නය බටනලාව සංගීත භාණ්ඩ වර්ගීකරණයේදී කුමන භාණ්ඩ වර්ගයකට අයත් වේද? පස්වෙනි ප්‍රශ්නය බටනලාවේ සියලුම ස්වර සිදුරු විවෘත කර පිඹීමේදී කුමන ස්වරයේ හඬ ලැබේද? 6
බටනලාවේ සියලුම ස්වර සිදුරු වසා පිඹීමේදී කුමන ස්වරයේ හඬ ලැබේද? 7. සාමාන්‍ය බටනලාවක් වෙළඳ පොලෙන් මිලදී ගැනීමට අවශ්‍ය වූ විටක ඔබ තෝරා ගන්නා බටනලා වර්ග දෙකක නම ලියන්න. 8. බටනලා වාදනයේදී කෝමල ස්වර වල හඬ උත්පාදනය කර ගැනීම සඳහා ස්වර සිදුරු වැසිය යුත්තේ කවර ප්‍රමාණයකින්ද? 9 වෙනි ප්‍රශ්නය බටනලාවේ මන්ද්‍ර මධ්‍ය උච්ච ස්වර නිපදවා ගන්නේ නම් ඒ සඳහා නලා කඳෙහි ප්‍රධාන ස්වර සිදුර මතට එල්ල කළ යුතු වායු ධාරාව කුමන ප්‍රමාණයකින් පිඹිය යුතුද? ඒ කියන්නේ මන්ද්‍ර ස්වර නිපදවා ගැනීම සඳහා කෙතරම් වායු ප්‍රමාණයක් ප්‍රධාන ස්වර සිදුර මතට එල්ල කළ යුතුද? සහ මධ්‍ය ස්වරත් උච්ච ස්වර නිපදවා ගැනීම සඳහා ස්වර සිදුර මතට එල්ල කළ යුතු වායු ධාරාව කුමන ප්‍රමාණයකින්ද කියලා තමයි අහන්නේ. ඉතින් ඒ ප්‍රශ්නය 9 වෙනි ප්‍රශ්නය 10 බටනලා නිෂ්පාදනය සඳහා යොදා ගන්නා ශාකය කුමක්ද? ඉතින් මේ ප්‍රශ්න 10ට උත්තර ලියලා පුරුදු වෙන්න. මොන හරි ගැටලුවක් පැන නැගුණොත් මට කමෙන්ට්ස් හරහා ඉදිරිපත් කරන්න. එහෙනම් දරුවනේ බටනලාවේ පාඩමත් ඉතින් අදින් ඉවර වෙනවා. පුළුවන් නම් පිළිතුරු ලියලා මට කමෙන්ට්ස් හරහා ඉදිරිපත් කරන්නට පුළුවන්. එහෙනම් ඉතින් දරුවනේ අදට මම නවතිනවා. තෙරුවන් සරණයි.